Hello guys, welcome to Yum Lanka YouTube channel. අපි අලුත්ම එපිසෝඩ් එකෙන් අපි අරගෙන ඉන්නේ අද රසවත් ගෝවා කොළ මැල්ලුමක්. මෙන්න මේ ගෝවා කොළ මැල්ලුම තමයි අපි අද හදාගන්න යන්නේ. ප්‍රධාන ආහාර වලට එකතු කරගන්න පුළුවන්. ඉතාමත්ම රසවත් කෑමක්. චිකන් කරියක්, බීෆ් කරියක් එක්ක මේක හොඳට සෙට් වෙනවා. මෙන්න මේ තියෙන අපි ගත්ත ගෝවා කොළ. අපි ගෝවා ගෙඩියෙන් තමයි මේ ගෝවා කොළ ගත්තේ. මීට අමතරව ගෝවා කොළ වලටම වවන ගෝවා කොළක් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ අමුද්‍රව්‍ය ටික ගම් මිරිස් අබ ස්වල්පයක් කෑලි මිරිස් ලුණු රතු ලුණු ගෙඩි ස්වල්පයක් කහ සමග ගාගත්ත පොල් ටිකක් මුලින්ම බලමු අපි ගෝවා කොළ එක කපා ගන්න කොහොමද කියලා අපි ඔයගොල්ලන්ට පෙන්නනවා. මෙන්න මේ ආකාරයට තමයි ගෝවා කොළ එක එකට මිටියක් වගේ අරගෙන හොඳ කැපෙන පීයකින් හොඳට හීනියට කපා ගන්න ඕන. හොඳට හීනියට කපා ගත්තාම මේක ඉතාමත්ම රසවත්. අපි මේක මැල්ලුමක් හදන්නේ ආ ඒ හින්දා අපි මේක ටිපේ තියලා මලවනවා. මෙන්න මේ විදිහට තමයි හීනියට ගෝවා කොළ එක අපි කපා ගන්නෙ. අපිට පේනවා ඉතාමත්ම හීනියට හොඳට කැපිලෙනවා. මේ කරට ආවම තමයි මම කලින් කිව්වා වගේ හොඳට ගෝවා කොළ මැල්ලුම හොඳට රසට තියෙන්නේ. හරි අපි මේක දාගෙන කහ සම්බුලේ තමයි මේ හදන්නේ. අපි එකතු කරගන්නවා අපි ගත්ත අබ ගම් මිරිස් කහ සමග බී ලුණු රතු ලුණු මුලින්ම මේ ටික අරගෙන හොඳට ගලේ දාලා අපි අඹර ගන්නවා. අපිට මේක අඹර ගන්න ගලක් නැත්තම් ඔයගලන්ට පුළුවන් ලීවන් ගෙඩියක් හරි ගල්වන් ගෙඩියක් හරි අරගෙන මේක කොටා ගන්නත් පුළුවන්. එතකොටත් මේ රසයම තියෙනවා. ඔබට පේනවා මේක හොඳට පොඩි වෙන්න අඹර ගන්නවා. එතකොට හොඳ රහක් තියෙනවා මේකේ. අපි ලුණු එක මේකට දැන් එකතු කරන්නේ නැහැ. පසුවට තමයි ලුණු එක එකතු කරගන්නේ. අපිට දැන් පේනවා අපි මේකට පොල් ටික දාලා අඹර ගන්න තමයි යන්නේ. සාමාන්‍ය පොල් සම්බෝලයක් ගලේ අඹරන විදිහටම තමයි මේක අඹරගන්නේ. වෙනස තියෙන අපි ලුණු එකතු කරේ නැහැ දැනට. අපිට පේනවා දැන් හොඳට කහ පාරට මේක අඹරෙනවා. වංගිඩියත් කොටා ගත්තත් මේ ආකාරයට මේක අපිට හදා ගන්න පුළුවන්. මේ ගෝවා මැල්ලුම ඉතාමත්ම රසවත්. මම කලින් කිව්වා වගේ චිකන් කරියක් බීෆ් කරියක් එක්ක ප්‍රධාන ආහාර වලට. මෙන්න දැන් ගෝවා එක ලිපේ තියලා අපි ඒක ලුණු ටික එකතු කරලා ලිප ඔන් කරගන්නවා. වැඩි ගින්දරේ නෙමෙයි මද ගින්දරේ තමයි මේක අපි හදාගන්නේ. මේකට අන්තිමට අපි පොල් තෙල් ටිකකුත් එකතු කරගන්නවා රසවත් වෙන්න. මෙන්න දැන් ගෝවා කොළ එක තැම්බිලා මැලිගෙන ඔබට පේනවා. ඊට පස්සේ තමයි අපි අර අඹරගත්ත කහ පොල් එක මේකට එකතු කරගන්නේ. මේක එකතු කරගෙන හැඳි මිටෙන් හොඳට අපිට කූරු ගාලා මේක මික්ස් කරගන්න පුළුවන්. අපිට පේනවා හොඳට මික්ස් කරගන්න හැඳි මිට තමයි මේකට හරියන්නේ. ඔන්න එතකොට දැන් හොඳට තැම්බිලා දිනනකොට මේක රසය ගන්න අපි පොල් තෙල් සුවල්පයක් එකතු කරලා ආයෙ මේක හොඳට මික්ස් කරගන්නවා. ඔබට දැන් පේනවා ඉතාමත්ම හොඳ පෙනුමක් තියෙනවා. මේක ඉතාමත්ම සුවඳයි මේ වෙලාවේ. ඉතාමත්ම රසවත් කෑමක් මේක. පොඩිත්තොන්වත් මේකට කැමති වෙයි මේ ආකාරයට මේක හදලා දුන්නොත්. ඒ හින්දා ඔයගොල්ලොත් මේක ගෙදරදී try කරලා බලන්න. මෙන්න අපි හදාගත්ත ගෝවා කොළ මැල්ලුම. ඔයගොල්ලොත් ගෙදරදී මේක try කරලා බලන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න කියලා අපි ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් මේ වගේ රසවත් කෑමක් අරගෙන අපි ඔයගොල්ලන්ව ඊළඟ එපිසෝඩ් එකෙන් හමු වෙන්නම්. ස්තුතියි.